Igual a eso. Ahí está, Karina. Ahora es Ahorita, que. Ibrahim. Usa. Ya, chúpate, te dijiste, aquí que ahora más grande, ¿viste? Deja ver, deja ver, deja ver, deja. ¿Usted le queda rudez? ¿De qué hija te la van a balear? ¿De qué hija te la van a balear? Paja, ver y paja, ver y paja. Pídlame. Pajito, un buen balear. Pajito, un buen balear. Mira, pídlame qué anda, ¿eh? ¿Qué anda me pone aquí? Deja ver, deja ver. Deja de venir para allá. Deja de venir para allá. ¿Qué hay en la vez que eres? Tú no me eres, tú no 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 eres, Eka eka ilan dah eka gili anda pernah noli anda pernah. Macam mana? Dekhi tu mana balai guna kiri mana tu mana balai balai. Dewan balai. Macam mana? Pahai tu mana balai guna kiri mana dahai tu mana balai. Pulang ni ada. Pulang. Lian pada make itu pasai. Deng orang kalau bihidwali anda dah anna mana? Bihidwali ialah deng agila baga anda orang yang negar poti belawa kian abba, orang ada pikiran ni pen. Kalau lian bude pahat bala bihidwali agila baga n, pahat bala bihidwali agila baga n. ओके टेक दाव था क्या रूम में तेरे करना दाव था करना वहाँ पूरे टाइम मैं पांडी कराने हैं ना मालूम है ये पहाड़ बाले विहिदुआ पहाड़ बाले विहिदुआ आलिया आगे लबागन और नौकर परिवेला वक्त क्या ना वहाँ पहाड़ बाले विहिदुआ आलिया आगे लबागन हरे पहाड़ तबाना विहिदुआली आंदर तो विहिदुआली है ना आगे लबाग आंदर की काफी गांव लेजी गांव है कि पहाड़ बल मैं क्यों देख पाता हूँ काउंट में पहाड़ किया ने काउंट है द बाले पहाड़े अरे अन्य बाल लगाने दो नहीं थी पहाड़े पहाड़े पहाड़ किया ने पहाड़े देखा किया ने दर्शक या दर्शक ने बाले बाले एक आई क्यों पहाड़ बाला भी हिदुआली है मैं कहने बाले एक विहिदुआली वाह पहाड़ दर्शक इनके अंदर गुना वाला वार का पहाड़ पहाड़ गुना कराने देखा पहाड़ गुना पहाड़ पास्सरा पहाड़ किसी पहाड़ आन आगे ला बागान क्या ने मैं का गुना कर लो उत्तर ने पास्सरा पहाड़ बेटा मैं कहने क्या ना विहिदुआ देवनी कहाँ ना आगे लेने में वाली आने पास देखा एक मैं आने बाले पादे देखा दासरी क्या ने गुणवन वार कहाँ ना देखा हाथरा पारा देखा अन्ना विहिदुआली देखा हाथरा ही हाथरा वराद देखा आटा ही आटा वराद देखा दासरा है अन्ना देवराद देखा हाथरा हाथरे वो देखा आटा आटे वो देखा दासी क्या ना तब एक काम किया ना कीट पास हो गया था मैं का कोहा मत भेज दूँगा देखे तुम्हें ना बाले देखा पाहा वैडी क्रीमा पाहा होते हो गया था मैं मत पीली वाले टाइम में वैडी कराना गुना कराना होने के लिए नहीं दिया अपने हो गया नहीं तेरा ना मटर मेहेत बना नहीं पैसा तो गुना करने के लिए जी के लिए हमें देवराज देखा हाथरा देखा हाथरा है हाथरे वाले देखा आटा है आटा वाला पाहा हाथलिया हाथलिस वाला पाहा हाथलिया है हाथलिये वाला पाहा नहीं है देसी है बालू इधर वाला मैं पैसा लेने के लिए इधर के लिए पड़ा बालू
පසර පහ 25යි 25ව දෙක 30යි 25ව දෙක 30යි 50යි ඈ 25ව දෙක 30යි පසර පහ 50යි 25ව දෙක 50යි 50යි 50ව දෙක 100යි 100යි 100ව දෙක 200යි මට ඉතින් මේ පැත්ත ලේසි දුක මම දන්නේ නැහැ ඔකට කැමති නැහැ පස්සර පහ 25 ඉන්නේ පොතේ 25 ව දෙක 50 ඉන්නේ 25 25 50 50 ව දෙක 100 100 ව දෙක 200 කොයි හරි පැත්තට ගුණ කරලා උත්තරේ ගන්නකො කොලයක් අරගෙන හොඳ විදියට තේරවද කරන්න හැටි ඔව් සර් මේකට කියන්නේ මොනව ගන්නවද මෙහෙම දෙවහම කියන්නේ මොනව කරාද විහිදුවාලියනවා කියලා මේ විහිදුවාලියා ඊට පස්සේ අගේ ලබා ගන්නනේ දැන් ඔයගොල්ලෝ විහිදුවාලියීම මීට කලින්වත් ඉගෙන ගත්තා දැන් ලියන්නේ විහිදුවාලියා අගේ ලබා ගන්න ඕනේ ඔකල් පුතේ මේක මේක නම් 10 ලික් කරන්න ඕන සර් ගණන් කීයක්ද නා 10ක් දෙන්න වෙනව තුත්තම් මහන්සියලා කරන්න වෙයි ඒකට තමයි පොඩි වෙලාවක් යන්නේ කරමුකෝ තමන්ගේ මහන්සියෙන් කරන්න ඕනේ පොඩි වෙලාවක් නැහැ යයි අන්තිම හරිය කරන්නේ ඔව් අහුන්න කීයද ඔව් හය නෙමේ පුතේ ඔන්න වරද්දගෙන ඔය ඔන්න ඔය වරද්දලා හය නෙමෙයි පුතේ දෙක හි තුන් වෙන බලේ විහිදුවාම කීයද උත්තරේ එන්නේ 8යි 8යි ඔන්න 6 කියන්න එපා 6 කිව්වොත් නම් වැඩි අවුල් නෑ දෙක හි නෑ නෑ දෙක හි තුන් වෙන බලේ කොහෙද 16 දෙක තුන් පාරක් ලියන්න මෙහෙර ගුණ කරන්න ඔන්න වරද්දගෙන පේනවනේ ඔන්න අතරින් තමයි අවුල් වෙන්නේ 8යි उत्तरे ගැල්ලා මේ කියන්නේ පහේ තුන්වෙනි බලේ උත්තරේ 125යි ඕ පහේ තුන්වෙනි බලේ කියන්නේ පහ තමයි ಗುಣ වෙන කෙනා දර්ශකෙන් කියන්නේ ಗುಣවන වාර තුන් පාරක් ಗುಣ කරා පහ තුන් පාරක් පස්වරක් පහ 25යි ඔයගොල්ලෝ මේ පහේ තුන්වෙනි බලේ කියන්නේ පහ පස්වරක් තුන 15යි කියන එක නෙමෙයි ඈ පහ තමයි ಗುಣ කරන්නේ ඒ තුනෙන් කියන්නේ ಗುಣවන වාර ගන්න පහ ಗುಣ කරන්නේ තුන් පාර පස්සර පහ 25යි 25ව පහ පස්සර පහ 25යි දෙකක් ඉදරුයි 25යි පස්සරකට 10යි 2යි 12 එහෙම කොලේ පැත්තක වැඩ කරලා වැඩි ගුණ කරලා ලියන්න උත්තරේ 125 පෙළම එක කියන්නේ 10 බල දෙකේ උත්තරේ 100යි 100යි 10 බල දෙකේ උත්තරේ 100යි 10 තමයි ගුණ වෙන කෙනා දර්ශකින් කියන්නේ ගුණවන වාර දෙකක් 10 දෙපාරක් ගුණ කරා 10 වරක් 10යි 100යි ගැල්ලා මේ කියපො නැති කෙනෙක් කියන්නේ පොතේ පහේ හතරේ බලේ තේරුකි පොඩ්ඩක්ින් පහේ පහේ හතරේ බලේ උත්තරේ 625යි 625යි ඔව් පහේ හතරේ බලේ කියන්නේ පහ ගුණ කරන් හතර පාරක් පහ වැඩි කිරීම පහ වැඩි කිරීම හතර පාරක් 1යි 2යි 3යි පස්වරක් පහ 25යි 25ව පහක් ඉස්සෙල්ලක් ගුණ කරානේ 125යි කියලා ආවනේ 125 ගුණ කරන් පහයි පස්සර පහ 25යි දෙකක් ඉදරුයි
පස්වරක් දෙක 10යි 2යි 12යි එකක් විතරයි පස්වරක 5යි 1යි 6යි 35 කොලයක් අරගෙන ගුණ කරන්නේ 6යි 35 පොතේ මේක උත්තරේ ගැපිරලා මේ කියන්න 48යි 48යිද 72යිද සර් මට ආව 72යි ඔව් උනේ සර් මට ආවේ 72යි බලන්න එන දෙකේ තුන්වැනි බලය කියන්නේ දෙක ගුණ කිරීම දෙක තුන් පාරක් ගුණ කරන්ද හරි ගුණ කිරීම තුනෙහි දෙවැනි බලය කියන්නේ තුන දෙපාරක් බලන්න දෙකේ තුන්වැනි බලය හරින්නේ දෙක තුන් පාර ගුණ කිරීම තුනේ දෙවැනි බලය කියන්නේ තුන දෙපාර තුන ගුණ කරා දෙවරක් දෙක 4යි 4රක් දෙක 8යි 8වරක් තුන 24යි 24 ගුණ කරන්න තුනේ නේද පුතේ දෙවරන් දෙක 4යි 4ව දෙකක් 8යි 8වරක් තුන 24යි 24 තුනෙන් ගුණ කියපගෙන බලන්න වැරදි කියපගෙන 3වරක් 4 12යි එකක් ගෙදුවේ 3වරක් දෙක 6යි මේක 72යි ඔන්න වැරද්දගෙන සමහර අය 72 පහේ දෙවෙනි බලය කියන්නේ පොතේ පහ ගුණ කිරීම පහ තුනේ තුන්වෙනි බලය කියන්නේ තුන ගුණ කිරීම තුන ගුණ කිරීම තුන දෙකේ බලයක් ගන්න නැත්නම් එක කියන්නේ පොතේ කවදාවත් මේක උත්තරේ කියලා 1350 माइक उत्तरे හැබැයි කොලයක් අරගෙන කරන්න ඕන ටිකක් වෙලා යයි තුනේ දෙවෙනි බලය ගන්න තුන දෙපාර ඔකට මේක ගුණ කරාදී පේලියට මෙහෙම ගුණ කරන්න අපලුවා තමන්ගේ කැමැත්ත බලයේදී එහෙක මෙහෙට වැඩි කර ගන්න පුළුවන් ඕනනම් මට පුළුවන් මෙසලාම ඕනනම් දෙවරක් පහ 10 කියලා ගන්න 10වරක් තුන 30 30ව තුනක් 90යි 90ව දෙකක් 180යි 180ව දෙකක් 300යි එහෙට මෙහෙට තමන්ට පහසු ඉලක්කම් අරගෙන ගුණ කරන්න පුළුවන්. නැත්නම් ඉතින් සාම්ප්‍රදායික විදිහට මුලින් නම් වැඩි කරගෙන යන්න පුළුවන්. දෙවරක් දෙක 4යි, 4ව දෙකක් 8යි, 8වරක් 3 24යි, 24ව 3. මෙතනද? 24ව 3 12 එකක් ඉතුරුයි 72. ආයි 72ව 5. පස්වරක් දෙක 10 එකක් ඉතුරුයි 35 එකයි 30. 360 අට වෙනි ගානේ උත්තරේ 1600
हाथर बाल तुन गया हाथर वैडी हाथर वैडी हाथर वैडी हाथर पहा बाल देख गया पहा वैडी पहा मटे ही तेने मेहट वैडी करना वट वड़ा कुछ मेहट वैडी की मैं पहा सही है एक तमन तीर ने कर गान रहे मटे पड़ा पहली वाली मंगाई मकर दिया ना पासर आप पहा विसी पहाई ऐहट ले थी पुते विसी पहे वह हाथरा कोगल दान ना विसी पहे हाथरा की है सी है सी है यार ना हाँ सी है वह हाथरा कुलवा हार सी है हार सी है वह हाथरा इंदास है सी ओगल आरा पैतर की हो तमारी बाला ना नहीं पैतर की ही तरीका बेला है ना उन्हें की हाथरा कातर दास है दास है वह हाथरा खोया नहीं रहा उन्हें दास है वह हाथरा दास है वह हाथरा खेतते देखा හැත්තර දෙකේව පහ හොයන්න වෙනවානේ ඒ පැත්තට ටිකක් වෙලා යනවා හැබැයි මෙහෙට වෙලා ගියේ නෑ බලන්න පස්සර පහ 25යි දන්නවනේ 25ව 4ක් 100යි කියලා දන්නවනේ 100ව 4ක් ලේසිනේ 400යි 400ව 4ක් 1000යි සමහර ගණන් තියෙනවා මෙහෙම් යනවට වඩා මේ පැත්තට යන කික්ම ඒක ඉතින් ඕගොල්ලොන්ට ඒක ගණන් හදලා ඒ හැකියාව නිය පොතේ අන්තිම ගණන් දෙක මම උඩට ගන්න ටික අපහැදිලි अंतिम ग्राम देखिए तीन ने तूने ही देवनी बाले पाहे ही देवनी बाले दाह तूने ही देवनी बाले की ने कभी हिंदुआले वो आ पिल्ला में क्या उत्तर है तूने वैरी तूने पाहा वैरी पाहा हाँ देदास देसी पना है मेहेंद्र यार वाला ना मेहेंद्र ले सी बाले दाह वाला पाहा पना है पने है वा पाहा की देदास बिंदु आई पहलव आई देशीय पना है उत्तर गुण कर अंतिम गान गैर लमाई का दहावे निकान हाथरे देकर पाहे देकर दहाई दे हाथलिस दहाई इस दहाई हाथलिस जाते ना हाथरे देकर किया ने हाथर वैडी हाथर पाहे देकर किया ने पाहा वैडी पाहा दहाई देकर किया ने दहाई वैडी दहा मेहते याने वाट वाड़ा मेहते याने का लेसी वागे की रही था हमसे दहावर दहाई बोलो सीए व पाहा बिंदु दह दह हरिद ඒ වගේ ගණන් ටිකක් තව දෙන්නද ඇද්ද ඇති සර් පුළුවන්ද වරද්දපුවා ඉන්නවනේ පළවෙනි ගානම දෙකේ තුන්වෙනි බලේ හයේ කියපුවා ඉන්නවනේ ඈ තා ගණන් පහක් විතර දෙන්නද ඉක්මනට හා සර් මොකද ඔකට සුළු කිරීම හොඳට පුළුවන් වෙනවා ඒක කරාම ඒකයි ඒකේ වටිනාකම ඒකේ හොඳම ටික ඒ ටිකනේ හරි ආයේ හොඳට සුළු කරන්නේ නැහැ ගණන් පහක් දෙන්න මම නම් කියලා අහන්නම් ඒ කට්ටියගෙන් ඈ කරන්න ගන්න කොක්කොම මේක 2 7 ඊළඟ ඔකර 11 12 කියලා ගන්න 5 5 7 තුන්වෙනි එක 2 3 3 2 5 2 හතරවෙනි ගාන 2 5 3 3 10
පස්වෙනි ගාන 5 2 පොඩක් කල්පනා කරන්න 7 2 10 විහිදුවාලියා ලියන්නකෝ अभी भी तो कौन सा शादी नहीं तो किया तो ले करें गुण करें ना उन्हें उन्हें तो इवरा की बढ़ रहे छेती है इवरा दे इवरा ही था हाँ पाले ने कहा उत्तर एक यंगे इवरा उन्हें आठ उत्तर किया नहीं है नहीं पंडित जी उत्तर किया नहीं गेनुरु पाले ने कहा उत्तर किया नहीं दासल दासे ने में वह पार लगा ना कोई उन्हारी दासे ना ने में गेनुरु वह वारद लगा ना वह एंगी बाबा रखे मंगे का यहाँ का नाम कोमार चेदी उत्तर एक ही बनाया ने राजेश की ये तो पाले ने कहा उत्तर है इक्कसी विषय टाइ ओ मैं दें पाले ना इतना क्यों बनाया ने कीपर एक ही बनाया क्यों बन देखे हाथ पाने पाले क्या ने देखा हाथ पार आप गुना कराने की ने करे कोमा में देखे तो रुदास है आपके ने हर दे देखे हाथ तो नहीं पाले क्या देखा गुना के लिए मैं देखा हाथ पारा गुना करा देखा देखा तू ना हाथ रे पाहा हाय हाथ दम गुना करा नहीं मी देखे हाथ तो नहीं पाले क्या देखा हाथ पारा के काय देखा है तू ना हाथ रे पाहा है की मी तो गुना करा देवर आप देखा की ये तो जेनरो को हाथराई आह हाथराई वो देखा की ये हाथराई वो देखा की आटे वा देखा दासे वा देखा पुलवंद मैंने मैडी करो पैदल दासे वा देखा दोला हाई का कुत्रुई दे रहा है तीस देखे वा देखा हटा हटा रहा इन्हीं वाला बोलूं नहीं फिर लग उत्तर की हटा हटा रहे वा देखा हटाई बोला एक दिन सी हटाई डूब गई कोई मौका दो ऐसी है उत्तर मर दे रहे हैं ना आगे उत्तर हरी हाँ तारुपति किया ना देवरी का ना उत्तर है हाय सिर्फ भाई पाही हाथरा ने पाले क्या ने पाहा गुना कराना हाथरा पाहा देखा है तो ना ही हाथरा पासवरा पाहा बुलवा बुलवा पासवरा पाहा बीसी पहाड़ बीसी पहाड़ बीसी पहाड़ वा पहाड़ मैं नाम पैसे किन कुड़े कर एक कसी है बीसी पहाड़ पासरा पहाड़ बीसी पहाड़ पहाड़ में देखा किधर हुई पासरा दे दहाई में देखा है दो लाई कसी बीसी पहाड़ एक कसी बीसी पहाड़ कुड़े कर ना तो पहाड़ पासरा पहाड़ बीसी पहाड़ देखा किधर हुई पासरा दे दहाई में देखा है दो लाई देखा किधर हुई पासरा के पहाड़ में एक आई है हाई सी बीसी पहाड़ अरे ना काउंट का मटक किया ना तीनों की तुमने निकाल दो उत्तर है उदास अटसी है उदास अटसी है बालम बोले देखे तुम्हाने पाले क्या ना देखा कुना किरी में देखा कुना किरी में देखा छोटा महासेन तेरा गाना मेका ही दूने आए पार गुना किरी में तूने ही देवनी पाले क्या ना तूना गुना किरी में तूने पाहे देवनी पाले क्या ना पाहा गुना किरी මෙහෙට කරගෙන යන්න පුළුවන් වන්න මෙහෙට ලේසිදියක් බල බල යන්න පුළුවන් ඈ මට ලේසිදියක් මං කියන්නද පස්වර පහ 25යි 25 ව දෙක 50යි මොනවා යන විදි බලන්න මට ලේසි ඉලක්කම් කරන්න මෙතන පහ පහ ගුණ කරන්න ලේසිද පස්වර පහ 25 25 ව දෙකත් මට ලේසි 25 ව දෙක 50යි 50 ව දෙකක් 100යි 100 ව දෙකක් 200යි ඊට පස්සේ 200යි 200 වතුණක් 600යි 600 වතුණක් 1000 මම එහෙම මෙහෙම පැන පැන ගිහින් ඒවටින් හැකියාව ලැබුණාට පස්සේ පොඩි එක ඔළුවට එයි
लेफ्ट साइड के ऊपर साम पदार्थ के ऊपर कर दे एक को मेहेत देवराज देखा हाथर आए हाथर ये वाले का आठ आए आठ ये वाला तूना विसी हाथर आए विसी हाथर ये वाला तूना विसी हाथर दोला हाय काफी तुम्हें हैत्ता देख हैत्ता देख ये वाला पाहा दहाई काफी तो पिपत तुम सी ये हैत्ता ये वाला पाहा केद पुलो हमने मोना भी दिया गया तो कौन पुलो उत्तरे नेतुल राशोद मेघा ने उत्तरे अपेल मैं हुआ हम इवराय के रो एक बार नाम के हुआ मैंने नवीन किए मेघा ने उत्तरे अहिं दे ना पेल मैं सर हम किया ने වඩ තරුපති නම් උත්තරයක් කිව්වා වගේ මට මතකයි. නිතිල මේගානේ උත්තරේ. ආම හදනවද? ආ එහෙනම් දැන් ඉවරයි කිව්වා කට්ටි. හා බලන්න මේගානේ දැන් පොඩි වෙලා දෙන්න බලන්න. ඒකට වෙලා යනවා. මේ පාඩමේ වෙලා යන තැන තමයි උත්තර. ඒකයි මම ගණන් ටිකක් වැඩිපුර හදවන්නේ ඔබ. වගී ඉවරද? හතර පහ ටික දෙනේ කදනව අනිත් අය උත්තර කියන්නේ හරියන්නේ නැහැ වෙලි බංගරමු තම හදනව කියපුවයි වැරද ඒ ගණන් 15 නැවත කරලා පුහුණු වෙන්න ඕන ඔකට තමයි වෙලා යන්නේ ඒ ගණන් කොල කැලක් කරන් ගුණ කරේ වල්ලා ගුණ කර කර ලියන්න ඕනේ පුතේ ඒක පොඩ්ඩක් ගෙදෙටි මහන්සි වෙන්න ඕනේ ඒකට තමයි වෙලා යන්නේ අනිත් ඒවා නම් වෙලා යන්නේ කොහමද පිළිලා මේ කවුරු හරි කියන්නේ වෙලා යනවා මේ ගන්න උත්තරේ හරි 8640යිද 8640 ගෑන් ළමයි 8640 හරිද සතුන් වෙනි ගන්න මතාවේ තුන නෙමෙයි හතරනේ
उत्तरे लिया करने के दिन भी बालान तो आए पुनः करने हैं वो कल मेसांग के लिए दान वाले हैं तो ओस ओस मैं कहते पहाड़ तुनाई का तो कटेर इस पर तो दाने पहाड़ तो ढूंढ दे पहाड़ पहाड़ नहीं कटेर इस पर तो दान और लोगों के नाट दान वाले हैं तो ओस है ना हर ये लगा कोटा से लिया ने मैं हाँ
සුදුසු සංකේතය යොදා ස්තම් පුරවන්න. පොතේ දැන් පොඩ්ඩක් වෙනස් දෙකේ තුන තියෙනවා මෙතන තමයි හිස්තර දාන්න ඕනේ. තුනේ දෙක. ඔකට හිතෙන්නේ මේ දෙකෙන් කවුද ලොකු? හිතෙනවද කවුද? තුනේ දෙක සමානයි. සමානද කියලා බලන්න හොඳට. ඔව් සර් ඒක සමානයි. ආ ඇත්තද? දෙකේ තුන්වෙනි බලේ විහිදුවන්න එහෙනම්. දෙක වැඩි කිරීම 8යි. දෙක වැඩි කිරීම දෙක 8යි. දෙවරක් දෙක 4 4 දෙක 8යි. ආ සමානද කියලා බලන්න උදේ. තුනේ දෙක විහිදුවන්න. සමාන නැහැ. තුනේ දෙක ලොකුයි. තුන 9යි. තුනේ දෙක ලොකුයි සර්. ආ එහෙනම් සමානයි කිව්වේ. එහෙනම් දෙකේ තුන විහිදුවා ලිව්වහම උත්තරය 8යි. තුනේ දෙක විහිදුවා ලිව්වහම උත්තරය ආයේ 9යි. 8ද ලොකු 9ද ලොකු 9. 9 කියන්නේ කාටද? තුනේ දෙක. එහෙනම් මෙතන සංකේතේ කටයුත්ත පැත්ත දාන්න ඕනේ තුනේ. තේරු නැද්ද? සමානයි කිව්වේ මේ ඉලක්කම් බල්ලාද? එහෙම බල්ලා කියන්න බෑනේ. හරිද? පොඩ්ඩක් කල්පනා වෙන්න. හා. එහෙම බැරි ගාන හදලා බලන්න එහෙම වුණොත් ඇයි හරි මෙතන ඉස්තර පේනවනේ. මේ ඉඳ ගන්න මේ තෙන් තුන. පොඩ්ඩක් බලන්නකෝ. අපි දැන් ওই ටික ක්ලික් කරන්නද? ඔව් මේ කරන්ට් ටික දානවා කරන්. Excuse me sir. අවදේ. සර් මම මාතුකා එකපාරක් කියනවාද සර් මන්ට සර් කැඩි කැඩි යන්නේ. මේ සංකේතේ හෝ මේක. ඔය තුනේ ලියලා සුදුසු සංකේතයෝදා හිස්තම් පුරවන්න. සුදුසු සංකේතයෝදා හිස්තම් පුරවන්න. කටි අඩුත් වෙලානේ. අපි තාජුට ඉවර කරමු මේක. Thank you sir. Thank you. සුදුසු සංකේතයෝදා හිස්තම් පුරවන්න. අන්න ආයි සමානයිලු ආයි ගෙනරු තුනේ දෙක දැන් අපි මේක ඉස්සෙල්ලත් හදලා බලන්නවා ඒතකොට සමාන වුණාද සර් තුනේ දෙක ලොකුයි දැන් ඔන්න ගෙනරු කියලා කතා බලන්න මේක අපි හැඳුවත් එක්ක නේද ඉස්සෙල්ලා කවුද කියලා මොකක් හරි සමානයි කියලා කියලා අපි හැදුවානේ මේක අනේ අනේ මතක නැහැ දෙකේ තුන්වැනි බලේ ආයි හදලා බලන්න දෙකේ තුන්වැනි බලය කියන්නේ දෙක තුන් පාරක් ගුණ කරලා දෙවරක් දෙක හතර හතර දෙක අටයි. ගෙනුවට හරිය අමතක වෙයි කියන්නේ. තුනේ දෙක කියන්නේ තුන දෙපාරක් ගුණ කරනවා. තුන්වරක් තුන 9. ගෙනුරු 8ද ලොකු 9ද ලොකු? 9. ඉතින් 9 කියන්නේ තව දෙන්න සමානයිද? මේකේ දෙකේ තුන්වෙනි බලයේ උත්තරේ 8නේ ආවේ. තුනේ දෙවෙනි බලයේ උත්තරේ ආවේ 9ද. එතකොට 8ද ලොකු 9ද ලොකු? 9. නමේ කියන්නේ කවුද එතකොට දෙකේ තුනද තුනේ දෙකද තුනේ දෙක එහෙනම් ඉතින් සමානයි කියුවේ උරුතර කිය වෙනවද දෙවනි ගාන ගෑල් නමේ කියන්නේ දෙකේ හතරයි හතරේ දෙකයි මොකද වැඩි හතරේ දෙක සමාන එතරම් සමානයි නේද
එතන සමානයි හද හද පින්නන්නද දෙකේ හතර කියන්නේ දෙක හතර පහ දෙවරක් දෙක හතරයි හතරේ දෙක අටයි අටේ දෙක 16 හේනුගේ මොනවද කියවෙන්නේ හතර දෙක කියන්නේ හතර දෙපා හතරක් හතර 16 දෙන්න සමානනේ දෙකේ හතරේ උත්තරේ දෙක හතර පහක් විහිදුවාම 16 හතර දෙකක් 16 ඒලාගේ සමානයි පුතේ මෙල්ලමයි කියන්නේ පහේ දෙකද ලොකු දෙකේ හතරද ලොකු පහේ දෙක පහේ දෙක කියන්නේ පහ දෙපාරක් ගුණ කරන්නනේ පහේ දෙක විහිදුවා ගත්තාම 5/5 25යිනේ දෙකේ හතර කියන්නේ දෙක හතර පාරක් ගුණ කරා ඒ ගුණ කරාම 16යි 25නේ ලොකු ඒ කියන්නේ පහේ දෙක ලොකු ගෑල් ළමයි කියන්නේ 3 දෙකද ලොකු 4 දෙකද ලොකු කෝ 4 දෙක 4 දෙක 3 දෙක කියන්නේ 3 3 9 4 දෙක කියන්නේ 16යි 16 ලොකු පිළමයි කියන්නේ පහේ දෙකද ලොකු 4 3ද ලොකු 4 3 4 3 පොඩ්ඩක් ඒක බලමුද ඔගොල්ලෝ එහෙ කපාට කියන්න එපා සැකනම් ගුණ කරලා බලන්න පහේ දෙක කියන්නේ 5/5 කීයද 25යි 4 3 කියන්නේ 4 3 කියන්නේ 4 වැඩි 4 වැඩි 4 4ක් 4 16යි 16 ව 4ක් ගුණ කරන්න 64යි 64 ලොකු 25ට වඩා 4 3 ලොකු දැන් ළමයි කියන්නේ 10 දෙකද ලොකු 5 3ද ලොකු සද්දනේ कोई क्वेंटा दहाई देखा दहाई देखा दर अने बालान ने ने मुकदमे में दहाई देखा विहिरु वाली आने को दहाई वें दहाई बोले सी आई दहावर दहाई सी आई पाहे तो ना क्या ने पाहवेली पाहवेली पाहने बोले पासरा पाह विसी पाह विसी पाहे और पाह एकासी की पाहे ने एकासी की पाहे लोगो पाहे तो ना लोगो मटके ने कारण हादान ने दो गी එකේ හතද ලොකු එකේ පහද ලොකු සද්දනේ එකේ හත දෙන්න සමානයි පුතේ එක පොඩ විශේෂයි එකේ නෑ දෙන්න සමානයි නෑ බලන්න එක කොච්චර වාර ගණනක් වැඩි කරත් උත්තරේ එන්නේ එකයි 1 2 3 4 5 6 7 एक पास एक पास एक कोचर वार गाणिकर बेड़ा उत्तर एक कोचर वार गाणिकर उत्तर एक ओणम बाल उत्तर एक दर्शक बेड़ा एक कोचर वार गाणिकर उत्तर एक एक हाथ पे भी बाले आप गुना कर हमें नहीं का एक के पास से भी बाले आप गुना कर हमें देखा सामा हर देखे हाय तो लोगों आठ के देखा तो लोगों बैलवा तो हाल ला देखे हाय दे एक बोलते सामान है इमाम ही था बाला इधर बोल बाला है इधर आई सामान और देखे हाय क्या है देखा हाय पार ගෙන දී ආය බලන්න දෙන්නේ අටේ දෙක කියන්නේ අට දෙපා ඒක නම් ලේසි 8 වරක් 8 64 මේක බලන්න දෙවරක් දෙක 4යි 4 වේ දෙකක් 8යි 8 වේ දෙකක් 16යි 16 වේ දෙකක් 32යි 32 වේ දෙකක් 64 එහෙනම් මෙතනත් 64යි මෙතනත් 64යි කියන්නේ දෙන්නා ගුණ කරලා බලන්න එක දෙකේ 4ද ලොකු 3ේ දෙකද ලොකු देखे देखे पाले निकाले क्या ना देख एक पास से निकाले उत्तर एक
देखे पाले पाले उत्तर है देखा है ना मैं उत्तर देखा है तो देखा है मेरा तो अरे बड़ा कहते थे बालान दे भी बाकी ये अच्छी पता थिए ना आये बीसी हाथ तेरे एक आप बेहस माला जैसे बीतू है ऐसा थिए हाथ तली अरे एक करा ले ऐसा थिए हाथ तली सातर बीतू इसे हरे पति आप इतनी नातरा करो मनोहर यहाँ दिए ना कहाँ ने बोलूँ आ